දවසක් සිදු කරනම සුබම සුබ දවසක්. ඔයාලා මේක තුල ඉන්න සිංහල explora YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද ඔයාගේ ෆෝන් එක විකුණන්න කලින් ඔයාගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම හදාගන්න ඕනේ settings ටිකක් තියෙනවා. ඉතින් මෙන්න මේ පිළිබඳ තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක වෙන කෙනෙක්ට විකුණන්න කලින් ඔයාගේ ෆෝන් එක factory reset කරන්න ඕන. ඉතින් මෙන්න මේ reset කරන එකේ වැදගත්කම ගොඩයි. ඉතින් අංක 1 ඔයාගේ ෆෝන් එකේ තියෙන contact numbers ඒ වගේම ඔයාලට ආපු messages ඉතින් මෙන්න මේ සියලු දේවල් ෆෝන් එකෙන් ඉවත් වෙනවා. ඒ වගේම ඔයාගේ වැදගත්ම අංගයක් තමයි ඔයාගේ ෆෝන් එකේ email address එක කියන්නේ. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන සියලුම email address ඔයාගේ ෆෝන් එකේ remove කරන්න තියෙන එකම ක්‍රමය තමයි factory reset කියන ක්‍රමය. ඉතින් ඒ නිසා ඔයාගේ ෆෝන් එක අනිවාර්යයෙන්ම reset කරන්න. මොකද එක email address එක හරි ෆෝන් එකේ ඉතුරු වුණොත් ඔයා ෆෝන් එක විකුණන කෙනාට පුළුවන් ඔයාගේ email address එක use කරලා ගොඩක් දේවල් කරන්න. ඔයාගේ ෆෝන් එක hack කරන්න උනත් පුළුවන්. ඉතින් මෙන්න මේ නිසා අනිවාර්යයෙන්ම ඔයා ෆෝන් එක reset කරලා ඉවරලා ඔයා අනිවාර්යෙන් බලන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන email address ඔක්කොම remove වෙලා තියෙනවද කියලා. හරිද? අංක 2 ඔයාගේ ෆොටෝස් සහ වීඩියෝස් ඔයාගේ ගැලරිය හරියට remove වෙලා තියෙනවද කියලා ඔයා check කරගන්න ඕනේ. මොකද අපේ ගොඩක් දෙන අපහසුතාවයට පත් වෙන පොට් එකක් තමයි මෙන්න මේ ගැලරියේ තියෙන ෆොටෝස් සහ වීඩියෝස් ලීක් වෙන එක. ඉතින් ඔයාගේ එහෙම ලීක් වෙන වීඩියෝස් වගේ දේවල් තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයා දෙපාරක්වත් රීසෙට් කරලම දෙන්න. මොකද මේක අනිවාර්යෙන්ම අපි හදාගන්නම ඕන තැනක්. ඒ වගේම තුන්වෙනි කාරණාව විතර මම ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ ෆයිනෑන්ෂල් පැත්තට බර දෙයක්. ඒ තමයි ඔයාගේ ෆෝන් එක විකුණන්න කලින් ඔයාට හිතන මිල ඔයා තීරණය කරන්න එපා. ඔයා දැන් බලන්න අද මාකට් එකේ ඔයාගේ ෆෝන් එකේ මිල ගණන්. උදාහරණයක් විදිහට ඔයාගේ ෆෝන් එක Samsung J2 නම් ඔයාට සර්ච් කරලා බලන්න පුළුවන් Google Samsung J2 price range එක. ඉතින් එතකොට ඔයාගේ ෆෝන් එකට අදාළ මිල ප්‍රමාණයක් එනවා. ඉතින් මෙන්න මේ මිලට අදාළව කිසියම් ගාණක් අඩු කරලා ඔයාට පුළුවන් සෙකන්ඩ් හෑන්ඩ් විදිහට ඔයාගේ ෆෝන් එක අලෙවි කරන්න. ඉතින් මෙන්න මේ වගේ ක්‍රම තමයි ඔයාගේ ෆෝන් එක විකුණන්න කලින් වෙන කෙනෙක්ට විකුණන්න කලින් අනිවාර්යයෙන්ම කරගන්න ඕන දේවල් ටික. ඉතින් මෙන්න මේ වගේ තවත් දේවල් ගොඩක් තියෙනවා ඔයා ෆෝන් එක විකුණන්න කලින් කරන්න ඕන දේවල්. ඉතින් ස්කිප් කරන්න තු බලන්න. ඒ වගේම ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ emei number කියලා නම්බර් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ emei number එක ඔයා අනිවාර්යයෙන්ම ලියලා තියාගන්න. මොකද වෙන කෙනෙක් ඔයාගේ ෆෝන් එක අරගෙන මොකක් හරි අනවශ්‍ය දෙයකට යොදා ගත්තොත් අවසානයේ මොකද ඔයාගේ අයිතිය තියෙන සම්පූර්ණයෙන්ම ඔයාට. ඒ නිසා මේ සියලු දේවල් වලට අහු වෙන්නේ ඔයා. ඒ ගත්තු කෙනා නෙමෙයි අහු වෙන්නේ. ඒ නිසා ඔයා මෙන්න මේ emei numbers ලියලා තියාගන්න. ඒ වගේම මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. දැන් මම ඔයාගේ ෆෝන් එක මිලදී ගන්නවා. ඉතින් මම ඔයාගේ ෆෝන් එක මිලදී අරගෙන මම ඔයාගේ ෆෝන් එකට ඩැමේජ් කරනවා. ඉතින් ඩැමේජ් කරලා අහපව ඔයාට ගෙනත් දීලා කියනවා මල්ලි මේ ෆෝන් එක ඔයා ඩැමේජ් වෙලානේ මට දීලා තියන්නේ. මං දීපු සල්ලි මට අහපව දෙන්න කියලා. ඉතින් ඔයා මොකද කරන්නේ? ඔයා ෆෝන් එකක් ඩැමේජ් කරා. ඒ වගේම ඔයාට තව ගන්න ඕන දේවල් මොනවා හරි තිබ්බනම් ඒ ඩීටේල්ස් ටිකක් ගත්තා. ඔයාගෙන් අහපව සල්ලිත් ගන්නවා. ඒ නිසා ඔයා කරන්න ඕනේ එකම විසඳුම තමයි ඔයා වෙන කෙනෙක්ට වගේ ෆෝන් එක විකුණන්න කලින් අනිවාර්යයෙන්ම ෆොටෝ 2-3ක් ගහගන්න ඔයාගේ ෆෝන් එකේ. වෙන ෆෝන් එකක් යූස් කරලා ඔයාගේ ෆෝන් එකේ ඉස්සරහා පැත්ත එතකොට ඔයාගේ ෆෝන් එකේ බෑක් සයිඩ් එක ඒ වගේම ෆෝන් එකේ බැටරි ගලවන්න පුළුවන් නම් වර්තමානයේ එන ෆෝන් නම් බැටරි ගලවන්න බෑ. ඉතින් ඔයාගේ ෆෝන් එකේ බැටරි ගලවන්න පුළුවන් අනිවාර්යෙන් ඔයා ෆෝන් එකේ බැටරි ගලවලා බැටරියත් ෆොටෝ එකක් ගහගන්න. මොකද එයා කියන්න පුළුවන් බැටරි දිමිලා තිබ්බා මේ වගේ අනම්මනම් සීන් කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික ඔයා අනිවාර්යෙන්ම කරගන්න. ඒ වගේම ඔයා අනිවාර්යෙන්ම ෆෝන් එක ෆැක්ටරි රීසෙට් කරන්න. රීසෙට් කරලා අනිවාර්යෙන්ම බලන්න ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් රිමූව් වෙලා තියෙනවද කියලා. මේක නම් අනිවාර්යෙන්ම කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලා සියලු දෙනාටම ජය වේවා. ඒ වගේම වීඩියෝ එක මොකද හිතෙන්නේ කියලා වීඩියෝ එක ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට ගිහින් එන්නම් මගේ යාළුවෝ සියලු දෙනාටම ජය.